Good morning. කොහොමද ඉතින් ඔයාලට? ඔන්න බලන්නකෝ යාළුවනේ, මං ඕගොල්ලන්ට අද ලස්සන පොත් තුනක් ගෙනාවා. බලන්න ඔයගොල්ලන්ට මේක ඇත්තටම හරිම ලස්සන මල් තියෙන මල් තුන හතර තියෙන ලස්සනම ලස්සන පොත් තුනක් තමයි ගෙනාවේ. බලන්න පුදුමාකාර ලස්සනක් තියෙන්නේ මෙයාගේ. මේගොල්ලෝ තුන්දෙනාම සීඩ්. ඉතින් සීඩ් පෙළ හොයන ඔයාට තමයි මේ අවස්ථාව. යාළුවනේ බලන්න හරිම අන්කොමන්. බලන්න ඔයගොල්ලෝ බැංකොක් වර්ග දැන් ගත්තොත් බැංකොක් වර්ග ගත්තොත් හැම මේ වර්ගයක්ම ඒ නමින් තියෙන ඒ පාට වෙනසක් වෙන්නේ නෑනේ. දැන් බලන්න මේ සීඩ් වර්ග. මේ සීඩ් වර්ගවල පාට හරිම වෙනස්, කොලේ වෙනස්, ගහ හැදෙන විදිය වෙනස්. ඉතින් ඒවා අපිටම ආවේණික වෙච්ච මල් නේද? ඉතින් මේගොල්ලෝ හොඳට බෝ කරගත්තාම කාලයක් යනකොට සීඩ් වර්ග මේ හොඳ මිලකට දෙන්න පුළුවන් ඕගොල්ලන්ට. අපේම නිර්මාණනේ. බලන්න ලස්සන. බලන්න මෙයා මේ පුදුමාකාර විදිහට හැදිච්ච ගහක් මේක නේ. මේ බලන්න කොලේ තියෙන විදිහ නේ. මෙයාගේ කොලේ දිගටියට උඩ අතට තමයි තියෙන්නේ. මේ බලන්න. ඉතින් මෙයාගේ මල් බලන්න. ඔව්, ඩබල් පෙටල් වෙලා තියෙන මලුත් තියෙනවා. ඔය බලන්න හරිම ලස්සනයි. මේ බලන්න හරි අමුතුම වර්ණයක් තියෙන්නේ මේ. හිතා ගන්නවත් පුළුවන්ද කියන්නකෝ. මේ දාර දාර ගිහිල්ලා. ඔව්, හරිම ලස්සනයි. ඔයගොල්ලෝ දැකලා තියෙනවද කොහේවත්? සියුම් විදිහට අලංකාර වෙලා තියෙන පැල මෙයාලා. බලන්න මේ හොඳට මේ ගහ සරුවට හැදිලා තියෙනවා. කට් කරගන්න පුළුවන්. එහෙම නැත්තම් මේ ගහම හොඳට හදලා ඔයගොල්ලන්ට මේක බුෂ් එකක් විදිහට ලස්සනටම හදාගන්න පුළුවන්. ඉතින් යාළුවනේ බලන්න මේ සීඩ් පෙළ තුනම මම ඔයගොල්ලන්ට දෙන්න හිතුවා. ඔයගොල්ලන්ට ඉතින් බෝ කරගන්න මේ සීඩ් පෙළ තුන ගන්න කෙනෙකුට මම දෙනවා. මේ 1400 ගානේ, මෙයා 1400යි, මෙයත් 1400ට දෙන්න පුළුවන්. මෙයා මං දෙනවා 1800කට. මෙයා ගන්න කෙනෙකුටත් වාසි 1800කට දෙනවා. ඒ වගේම යාළුවනේ මේක ඕන්නම් තනි එක්කෙනෙකුට මේ පැළ තුනම ගන්නත් පුළුවන්. තනි තනි පැළේ ගන්නත් පුළුවන්. කැමති විදිහකට දෙන්න පුළුවන්. මගේ WhatsApp එකට කෝල් එකක් දෙන්න, නැත්නම් මැසේජ් එකක් දාන්න. යාළුවනේ මේ බලන්න මෙයා මේගොල්ලොත් ඉන්නවා මල් ළඟ. හරිම ලස්සනයි බලන්න. පීස් ලිලි, පීස් ලිලි වෙරිගේටඩ් වර්ගය තමයි මගේ ළඟ තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ මේක දැකලා ඇතිනේ. ඉතින් හොඳට ඔයගොල්ලන්ට බෝ කරගන්න පුළුවන් ලස්සනට. දැන් මෙයාගේ නම් පැලේකොත් තියෙනවා. මේ බලන්න පැලේකොත් තියෙනවා. ගන්න කෙනෙකුට මාරම වාසි. මෙයා මම දෙනවා මේ මලත් එක්ක මේ පැලේ මේ පඳුරම මං දෙනවා රුපියල් 900කට. මාරම වාසි. ඉතින් ගන්න කෙනෙක් ඉන්නවා නම් මෙයාවත් ඉල්ලන්න පුළුවන්. බලන්න කැමති කෙනෙක් ඉන්නවා නම් මට WhatsApp message එකක් දාන්න. මගේ නම්බර් එක බිංදුවයි හැත්තෑවයි හැත්තෑවයි තිහයි. 388. කැමති විදියකට ඉල්ලන්න පුළුවන් ඔයගොල්ලන්ට තනි තනි පැළ ගන්නත් පුළුවන්. නැත්නම් මේ පැළ හතරම කැමති කෙනෙක් ඉන්නවා නම් ඇන්තූරියම් බබාලා තුන්දෙනත් එක්කම මේ ලිලි පැළෙත් ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් ඒත් ඔයගොල්ලෝ ඉල්ලන්න. හොඳයි එහෙනම් යාළුවනේ, ගිහිල්ලා එන්නම්. සුබ දවසක්.